ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ meatballs හදන විදිය තමයි. ඉතින් මස් අඹරලා මස් වලින් meatballs හදලා රසවත් ක්‍රීම් රෙසිපි එකක් හදාගන්න විදිය තමයි අද අරගෙන ආවේ. අපි බලමු කොහොමද මේක හදාගන්නේ මොනවද ඕන වෙන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් Maleedesilva කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. එතකොට තමයි ඔයාලට මගේ වටිනා වීඩියෝ එක ඉක්මනින්ම ලැබෙන්නේ. අපි එනම් බලමු කොහොමද මේ වටිනා රෙසිපි එක හදාගන්නේ කියලා. අවශ්‍ය දේවල් සියල්ල මම ඔයගොල්ලන්ට සඳහන් කරලා තියන්නම්. මේ තියෙන්නේ අඹරගත්තු හරක් මස් තමයි. ඉතින් මේ විදියට අරගෙන අපිට පුළුවන් ඔයාලා කැමති ප්‍රමාණයක් අරගන්න. මෙතන ග්‍රෑම් 400ක් තියෙනවා. කපාගත්තු ලූණු, පුංචියට කපාගත්තු ලූණු, කොත්තමල්ලි කොළ, ලුණු, ගම්මිරිස් තියෙන ටික තමයි මෙතෙන්ට එකතු කරන්නේ. ඉතින් ප්‍රමාණයන් මම සඳහන් කරලා තියන්නම්. මේ ටික හොඳින් එකතු කරගෙන අපි හොඳින් අනා ගන්න ඕන. අනාගෙන සාමාන්‍ය බෝල හදා ගන්න ඕන අතින්. ඉතින් ඔයාලට පුළුවන් මේක කැමති ප්‍රමාණයක් හදාගෙන ෆ්‍රීසර් එකේ තියලා ඔයාලට අවශ්‍ය වෙලාවට බෙදලා මේ විදියට හදා ගන්නත් පුළුවන්. ඊටම අඩු ඉන්ග්‍රීඩියන්ට්ස් ප්‍රමාණයක් තමයි මෙතන ඔයාලට අවශ්‍ය වෙන්නේ. ඉතින් හරිම පහසුවෙන් ඉක්මනින් හදා ගන්න පුළුවන්. ඒ වගේම පෝෂක ගුණය වැඩි meatballs එකක් තමයි. අපි කඩෙන් ගේනවට වඩා අපි ගෙදර මේ විදියට හදාගන්න එක විශ්වාසනීයයි. ඒ කියන්නේ මේකට මොනවාද යොදාගන්නේ කියලා අපි දන්නවා. අපි සමහර වෙලාවට කඩෙන් ගේනකොට අපි දන්නේ මේවට මොනවා ආදේශ කරලා තියනවද කියලා. අද වත්මන් ආර්ථිකයේ තියෙන කාලෙක අපිට විශ්වාස කරන්න බෑ අපි කඩෙන් ගේන කෑම. ඉතින් අපිට පුළුවන් ගෙදරම මේ විදියට meatballs හදලා ඩීප් ෆ්‍රීසර් එකේ තියලා ඔයාලට කැමති වෙලාවකට ෆ්‍රයි කරලා උනත් ගන්න පුළුවන්. එහෙම නැතිනම් මේ විදියට whipping cream දාලා ක්‍රීම් වලිනුත් හදා ගන්න පුළුවන්. විනාඩි 3ක් විතර මේ විදියට හොඳින් කලවම් කරන්න ඕනේ. අතින් හොඳින් කලවම් කරලා ඩෝ එකක් විදියට අපි මේක ඊට පස්සේ තමයි පුංචි බෝල වලට හදාගන්නේ. මේ කඩෙන් ගෙනාපු බීෆ් වල ඉතින් පොඩ්ඩක්වත් තෙල් කෑලි නැහැ. තෙල් ඉවත් කරලා තමයි තියෙන්නේ. ඊටාම ශරීරයට සුදුසු විදියට තමයි අපි ගෙදර දේවල් හදා ගන්න ඕන අපේ කෑම. ඉතින් ඔයාලා දැක්කා මෙන්න මේ විදියට තමයි සාමාන්‍ය බෝල අපි හදා ගන්නවා. හදාගෙන මේවා පැත්තකින් තියලා මම මේක අද ෆ්‍රයි කරන්නේ එයාර් ෆ්‍රයර් එකේ තමයි. ඉතින් ඔයාලට මේක oven එකේ වුණත් බේක් කරගන්න පුළුවන්. එහෙම නැතිනම් ඔයාලට මේක තෙලේ උනත් බදින්න පුළුවන්. ඉතින් oven එකකුත් එහෙම නැතිනම් air fryer එකකුත් නැතිනම් තෙලේ බදලා ගන්න පුළුවන්. එතකොට ඉතින් ශරීරයට තව ටිකක් තෙල් එකතු වෙන එක විතරයි වෙන්නේ. ඉතින් මම සුදුසුම විදිය තමයි air fryer එකේ යොදාගත්තේ. ඒ වගේම බේක් කරලත් ගන්න පුළුවන්. ඉස්සෙල්ලා මේ විදියට තෙල් ටිකක් ආලේප කර ගන්නවා. මොකද නැත්තම් මේක අපි සමහර විට ගන්නකොට ඇලෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා කුකින් තෙල් ටිකක් මේ විදියට ආලේප කරගෙන ඊට පස්සේ අපි හෙමින් බෝල ටික ඔක්කොම අඩුක් කර ගන්නවා. මේ විදියට අහුරගත්තට පස්සේ අපිට තවත් ටිකක් අවශ්‍ය වෙනවා තෙල් ටිකක් උඩින් ගා ගන්න. මේකට බ්‍රෂ් එකකින් තෙල් ටිකක් ගා ගන්න පුළුවන් ඕගොල්ලන්ට බ්‍රෂ් කරගන්න. එතකොට අපිට හරිම සුදුසු විදියට ලස්සනට මේක ක්‍රමයට බැදිලා තියෙනවා. එයාර් ෆ්‍රයර් එකේ විනාඩි 11ක් 12ක් වගේ බැදගත්තාම ඇති. විනාඩි 6ක් විතර ගියාට පස්සේ ඔයාලා මේක ආපහු එළියට අරගෙන පොඩ්ඩක් හොලවලා ආයෙ ඉතුරු විනාඩි 6 බැද ගන්න. ඉතින් මේ විදිහට තමයි එයාර් ෆ්‍රයර් එකේ මේක බැදගන්නේ. ඉතින් තෙල් වලින් බදිනවට වඩා මම හිතුවා එයාර් ෆ්‍රයර් එකේ බදින එක අඩු තෙල් ප්‍රමාණයක් තමයි අපිට යූස් වෙන්නේ. පුළුවන් තරම් අපි කෑම වල තෙල් ප්‍රමාණය අඩු කරලා තමයි අපි එදිනෙදා කෑම වලට යොදා ගන්න ඕනේ. මේ වෙනකොට මම ගාගත්තු සුදු ලුණු අමු ඉඟුරු මේස හැඳි එක බැගින් පැත්තකින් තියාගෙන තියෙනවා. ඒ වගේම තවත් කොත්තමල්ලි කොළ ටිකක් කපලා පැත්තකින් තියාගෙන තියෙනවා. ඉස්සෙල්ලා කොත්තමල්ලි කොළ මේකට එකතු කරා. ඒ වගේම තව චුට්ටක් අපි මේක අපිට අවශ්‍ය වෙනවා ඩෙකොරේෂන් කරන වෙලාවට උයලා ඉවර වෙලා. ඉතින් මේ ඊළඟට අපි දැන් මේක බැදගෙන ඉවරයි. ඊට පස්සේ අපිට පුළුවන් බටර් ටිකක් මේ විදියට එහෙම නැත්නම් ඔයාලා කැමති කුකින් ඔයිල් ටිකක් මේ විදියට එකතු කරලා සුදු ලුණු අමු ඉඟුරු දාලා ෆ්‍රයි කරගන්න.
ඉතින් ලුණු ටිකකුත් ඔයාලා එකතු කරගන්න. කැමති නම් ලුණු චූටි කෑලි වලට chop කරලා ගන්න. එහෙම නැතිනම් දිගාතට උනත් ඔයාලට පුළුවන් කැමති විදියකට ලුණු එකතු කරන්න. ඊට පස්සේ whipping cream මේ විදියට එකතු කරගන්නවා කප් එකක්. ඊට පස්සේ මේ විදියට විනාඩි 3ක් විතර මේක cook කරගන්නවා. හොඳින් boil වෙනකොට අපි fry කරගත්තු meatballs ටික මේකට එකතු කරගන්නවා. මේ විනාඩි 11කට පස්සේ ලස්සනට රන්වන් පාටට හොඳින් බැදිලා තියෙනවා. ඊට පස්සේ විනාඩි 3ක් cook කරගත්තු whipping cream වලට මේ ටික එකතු කරගෙන තවත් විනාඩියක් අපි cook කරගන්නවා. විනාඩියකින් අවසන් කරන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේකට උඩින් ඩෙකරේෂන් කරන්න කොත්තමල්ලි කොළ හැම එකතු කරලා ලස්සනට සරස ගන්න. මේක සුදු බතට ගොඩක්ම ගැලපෙනවා. ඔන්න ඉතින් දැන් අපි හදාගෙන ඉවරයි. ඊට පස්සේ මම lip off කරනවා. මෙන්න මේ වගේ චුට්ටක් උකු ගතියට තමයි තියෙන්න ඕන අපි මස් බෝල එකතු කරගත්තට පස්සේ. ඉතින් ඔයාලා දැක්කා අපි කඩෙන් ගෙනාවේ නැහැ. ඊටාම රසවත් පෝෂණීය මීට් බෝල්ස් ටිකක් අපි ගෙදර හදාගත්තා. ඔයාලට මේක චිකන් වලින් උනත් හදාගන්න පුළුවන්. කහබත් වගේම සුදු බත් දෙකටම හොඳින් ගැලපෙනවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති බත් එකක් එක්කලා මේක යූස් කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාම ඒක දන්නවද සෙනෙහක? ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න ආදරණීය ඔයාලා. ගොඩක් නෑ. Unlike, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.